ආයිබෝන්ගේ මෙයාසස් කියලා පිළිගන්න එකතු වෙන හැමදෙනාම. ඉතින් අද ග්‍රීක් පාඩමෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ එදිනදා භාවිතා කරන කෑම වර්ග ග්‍රීක් වලින් හඳුන්වන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා මගේ ග්‍රීක් පාඩම් එක අලුතෙන් සම්බන්ධ වෙනවා නම් මේ උඩ තියෙන link එකකින් ගිහිල්ලා පරණ ග්‍රීක් පාඩම් බලන්න පුළුවන්. ඉතින් එහෙනම් රැඳිලා ඉන්න. නොතේරෙන ග්‍රීක් තේරෙන සිංහලෙන්. Rushan Vlogs. ඉතින් පළවෙනි ආහාරය ඉදිරියට තෝරගත්තේ පාන්. ඉතින් පාන් වලට කියන්නේ සොමි කියලා. ඊළඟට සලාතා. සලාද. ඊළඟට බැදපු අල. තීගානි තෙස් පතාතෙස් කියලා තමයි බැදපු අල වලට කියන්නේ. ඊළඟට තඹපු අල. තඹපු අල වලට කියන්නේ රස් තෙස් පතාතෙස් කියලා. ඊළඟට මස් කිව්වම ඉතින් මස් වර්ග කිහිපයක් තියෙනවා. ඉතින් මස් වලට පොදුවේ කියන්නේ ක්‍රයාස් කියලා. ඊළඟට පුරුස්සන ලද මස් සුගුලාකි. මස් පොඩියට කපලා පුරුස්සනවට කියන්නේ සුගුලාකි කියලා. සුග්ලා. මස් ටිකක් ලොකුවට පුරුස්සනකට කියන්නේ සුග්ලා කියලා. ඊළඟට ක්ලෙෆ්තිකෝ. ඊළඟට අර්නීසියෝ ක්‍රයාස්. ඒ කියන්නේ බැටළු මස්. කත්සිකි සියෝ ක්‍රයාස්. එළු මස්. ක්‍රයාස් කුනෙල්ලියු හාමස්. ගොඩක් ජනප්‍රියයි. ඒ වගේම ටිකක් මිලෙනුත් වැඩි. ඊළඟට හිරිනෝ ක්‍රයාස් ඌරු මස්. වදිනෝ ක්‍රයාස් හරක් මස්. කොතපුල්ලෝ උකුල් මස්. කීමස් අඹරපු මස්. මේකත් වර්ග දෙක තුනකින් ගන්න පුළුවන්. ඉතින් පොදුවේ කියන්නේ කීමාස් කියලා. සොසේජස් වලට කියන්නේ ලුකානිකා කියලා. බේකන් වලට ග්‍රීක් වලින් කියන්නේ බේකෝන් කියලා. තඹපු බිත්තර ව්‍රස්ත අවගා. තැඹු බිත්තර. බැදපු බිත්තර. තිගානිතා අවගා. බැදපු බිත්තර. සුප් වලට කියන්නේ සුප්පා කියලා. බත් රීසි කියලා කියන්නේ. ඊළඟට ටිකක් අමුතු කෑමක්. යෙමිස්තා පෙපේරියා. ඉතින් මේක හදාගන්නේ බෙල් පෙපර් වලට කීමා ඒ වගේම හාල් එකතු කරලා හදාගන්න විශේෂ කෑමක්. ඒ වර්ගයේම තවත් කෑමක්. යෙමිස්තා මෙලිට්සානා. ඉස්සල්ලා බෙල් පෙපර් පාවිච්චි කරා. මේකෙදි පාවිච්චි කරන්නේ වම්බොටු. කුබ්‍යක්යා. මේකෙදි පාවිච්චි කරන්නේ මිදි කොළ.
මැකරෝනි. මැකරෝනි වලට ග්‍රීක් වලින් කියන්නේ මැකරෝනියා කියලා. බඩයිරුඟු. බඩයිරුඟු වලට ග්‍රීක් වලින් කියන්නේ කලම්බෝකි කියලා. ඉතින් ඒ වුණාට මෙහි ජනප්‍රිය කෑමක් මේ බඩයිරුඟු පුච්චලා කන එක. ඉතින් පිලිස්සු කියන තේරුම එන්නේ තිගානිතෝ කියන එක. එතකොට මේගොල්ලෝ කියන්නේ තිගානිතෝ කලම්බෝකි කියලා. කියන්නේ පිලිස්සු බඩයිරුඟු. ඊළඟට පීට්සා. පීට්සා කියලා මම දැන් කියන්නේ පීසා. කෑමක්ම නොවුනත් මේ දේ අඳුන්න දෙන්න ඕනේ කියලා මට හිතුණා චීස්. චීස් වලට කියන්නේ තිරි කියලා. උගා කෑමත් එක්ක මේගොල්ලෝ චීස් පාවිච්චි කරනවා. ඉතින් සයිප්‍රසේටම ආවේ එක චීස් වර්ගයක් තියෙනවා. හැල්ලූමි. බෙදපු මාළු. තිගානිතා පිසාරියා. පිසාරිස්තෝ පූර්ණෝ. ඒ කියන්නේ අවන් එක ඇතුලේ බේක් කරගත්ත මාළු. සූප් කිය දැල්ලෝ වර්ගයක්. කලමාරි. ඒත් දැල්ලෝ වර්ගයක් තමයි. ඔක්ටෝපෝඩියා. ඉතින් මේකට සිංහල නමක් නැහැ. කියනවනම් කියන්නේ බූවල්ලා කියලා තමයි. ඉතින් මේකත් සයිප්‍රස් වල ජනප්‍රිය ආහාරයක්. මුහුදු බෙල්ලෝ. මීදියා කියලා කියන්නේ. කකුලු. කාවූරියා. කකුලුන්ට කියන්නේ කාවූරියා කියලා. ඉස්සෝ. ගරීදස්. මේ තඹපු බෝංචි යට. ෆසෝල්යා. මේ තඹපු කව්පියට ලුවියා කියලා කියන්නේ. ඉතින් මේවා හුඟක් දුරට ලහන කියන වර්ගයත් එක්ක කලවම් කරලා තමයි හුඟක් දුරට ආහාරයට ගන්නෙ. හුඟක් ජනප්‍රිය කෑමක්. පහුගිය ග්‍රීක් පඩම් වල ප්ලේලිස්ට් එකක් වීඩියෝ එකේ අන්තිමට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝත් බලලා ඔයගොල්ලෝගේ දැනුම වැඩි කරගන්න පුළුවන් නම් හොඳයි කියලා හිතනවා. ඉතින් එහෙනම් ගිහින් එන්න. පරිස්සමෙන් ඉන්න.